Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සීනි සම්බල් බන් එකේ විදිහටම ඒ රසෙටම සීනි සම්බල් රොටි හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේ රොටි එක හදාගන්න ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා වගේම oven එකක් නැතුව හදාගන්න පුළුවන් නිසා ඕනම කෙනෙකුට ගොඩක් පහසෙන් හදාගන්න පුළුවන් මේ රොටි එක. ඒ වගේම මේක සීනි සම්බල් බන් එකේ රසට සමාන රසයක්, ඒ වගේම හොඳ ස්පොන්ජ් ගතියක්, ඒ වගේම හොඳ මෘදු ගතියක් තියෙනවා. එනිසා බලන්න මේ රසවත් පහසු සීනි සම්බල් රොටි එක කොහොමද හදන්නේ කියලා. මම මේ සීනි සම්බල් රොටි එකේ රොටි එක හදාගන්න පාන් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඒ වගේම වතුර මිලිලීටර් 150ක් වගේ පාවිච්චි කරනවා. ලුණු තේ හැඳි භාගයක් පාවිච්චි කරනවා. ඒ වගේම ඊස්ට් තේ හැඳි 1යි කාලක්, පොල් තෙල් මේස හැඳි 1ක් සහ සීනි මේස හැඳි 1මාරක් අවශ්‍ය වෙනවා. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු මික්සින් බෝල් එකක් අරගෙන ඒකට ඊස්ට් ටික, ඒ වගේම සීනි ටික එකතු කරනවා. ඊළඟට වතුර එකත් ඔක්කොම මම එකතු කරනවා. ඉතින් මම දන්නවා මගේ පිටි ප්‍රමාණයට යන වතුර ප්‍රමාණය. ඔයා එහෙම එකපාරට එකතු කරන්නේ නැතුව තේ හැඳි දෙකක් වගේ එකතු කරලා ඊස්ට් ටික ඇක්ටිව් වෙන පැත්තකින් තියන්න විනාඩි 5ක් විතර. ඉතින් අපි මේ පාවිච්චි කරන ඉන්ස්ටන්ට් ඩ්‍රයි ඊස්ට් ඒ විදිහට පිපෙන තියන්න අවශ්‍ය නැහැ. නමුත් ඔයාලා ගන්න ඊස්ට් එක හොඳ මට්ටමේ තියෙනවද එක්ස්පයර් වෙලා නැද්ද කියලා දැනගන්න මේ විදිහට විනාඩි 5ක් විතර පැත්තකින් තියෙන එක හොඳයි. ඊළඟට මම කරන්නේ ඇක්ටිව් වෙන්න තිබ්බ ඊස්ට් එකට පාන් පිටි ටික එකතු කරනවා මේ විදිහට. ඊළඟට ලුණු ටිකත් මේ විදිහට එකතු කරනවා. ඒ වගේම පොල් තෙල් මේස හැඳි එකත් මේ විදිහට එකතු කරලා මේක හොඳින් මිශ්‍ර කරනවා මේ විදිහට. ඊළඟට මම මේක හොඳ සොෆ්ට් ඩෝ එකක් වෙනකන් අනා ගන්නවා. ඉතින් මෙතෙන්දී ඔයගොල්ලන්ට මම දීලා තියෙන වතුර ප්‍රමාණයට වඩා ටිකක් එහා මෙහා වෙන්න පුළුවන් අවශ්‍ය වතුර ප්‍රමාණය. ඒ නිසා වතුර ටිකෙන් ටික එකතු කරමින් මේක හොඳ සොෆ්ට් ඩෝ එකක් වෙනකන් අනා ගන්න. ඊළඟට මම මේක විනාඩි 5ක් 6ක් මේ විදිහට හොඳින් නීට් කරගන්නවා. දැන් මම මේ ඩෝ එක මේ විදිහට බෝලයක් හදලා ඊළඟට මේක පිපෙන්න පැයක් පැත්තකින් තියනවා. ඩෝ එක පිපෙන අතර ඩ්‍රයි වීම වළක්වන්න මේ විදිහට පොල් තෙල් ටික ඩෝ එක උඩ සහ භාජනයේ ගාලා ඊළඟට මේක හොඳින් උඩින් කවර් කරලා තියන්න. ඩෝ එක පිපෙනකන් අපිට සීනි සම්බල් එක හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් සීනි සම්බල් එක හදාගන්නේ කොහොමද කියලා. ඒකට මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු පොට් එකක් ලිපෙන් තියලා ඒකට පොල් තෙල් මේස හැඳි දෙකක් වගේ එකතු කර ගන්නවා. පොල් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මම ඒකට අබ තේ හැඳි 8න් එකක් වගේ ප්‍රමාණයක් එකතු කරනවා. එකතු කරලා අබ ටික හොඳින් පුපුරන්න ඉඩ හරිනවා. අබ ටික හොඳින් පුපුරාට පස්සේ මම කරපිංචා ටිකක්, රම්පේ ටිකක්, ඒ වගේම ලියාගත්ත අමිරිස් කරල් 3ක් එකතු කරනවා. ඉතින් මම මේ පාවිච්චි කරන රම්පේ කරපිංචා ෆ්‍රෝසන් කරපියවා නිසායි වෙනස් පාටක් තියෙන්නේ. ඊළඟට මේ ටික තත්පර කීපයක් තෙලේ බැදෙන්න ඉඩ හදනවා. මම මෙතන අරගෙන තියෙන කොටාගත්ත එනසාල් 6ක් වගේ සහ කරවඹු නැටි 3ක් වගේ, ඒ වගේම කුරුඳුපොතු කෑලි 2ක්. ඒකත් මම දැන් තෙලට දානවා මේ විදිහට. එනසාල් කරවඹු නැටි කුරුඳුපොතු ටික වෙලාවක් තෙලේ බැදුනහම අපේ සීනි සම්බල් එකට හොඳ රසයක් එනවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙන ලියාගත්ත ලුණු ග්‍රෑම් 300ක් විතර, සාමාන්‍ය ලොග්ගෙඩි 3ක් විතර. ඒක මම දැන් තෙලට දා ගන්නවා මේ විදිහට. දැන් මම ලුණු එකට ගම්මිරිස් කුඩු තේ හැඳි 3 කාලක් වගේ එකතු කරනවා. ඒ වගේම කෑලි මිරිස් මේස හැඳි 2මාරක් වගේ එකතු කරනවා. දැන් මම මේ එකතු කරන්නේ සීනි මේස හැඳි 2ක් වගේ එකතු කරනවා. ඊට අමතරව ඔයාලගේ රසය අනුව ලුණු එකතු කරගන්න. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කරනවා. එකතු කළා මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට අපි මේ සීනි සම්බල් එක මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ හොඳින් උයා ගන්න ඕනේ. ලිපේ ගින්දර ගොඩක් අඩු කරන්න එපා. එතකොට ලුණු වලට වතුර උනනවා. වරින් වර සීනි සම්බල් එක මෙන්න මේ විදිහට හොඳින් මිශ්‍ර කරන්න. ලුණු එකේ වතුර ගතිය හොඳින් අඩු වුණාට පස්සේ මම මේ විදිහට දී කරගත්ත සියඹල තේ හැඳි එකක් වගේ එකතු කරනවා. ඔයා පාවිච්චි කරන සියඹල වල අඹුරු රසය අනුව අවශ්‍ය ප්‍රමාණය අඩු වැඩි කරගන්න. ඊළඟට සියඹල ටික සීනි සම්බල් එකට මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. මම මේ සීනි සම්බල් එක ටිකක් සැර වැඩියෙන් තමයි හැදුවේ. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට සැර අඩු වැඩි කරගන්න පුළුවන්. මම දැන් මේ සීනි සම්බල් එක ලිපෙන් ඉවත් කර ගන්නවා. පැයක් වගේ ගියට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ ඩෝ එක දෙගුණයකටත් වඩා වැඩි වෙන පිපිලා තියෙනවා. ඒක මෙන්න මේ විදිහට යටට තද කරලා ඒකේ පිටලා තියෙන වාතය ඉවත් කරලා මම මේක එළියට ගන්නවා.
ඊළඟට මම වර්ක්ටොප් එක උඩින් මේ විදිහට පාන් පිටියක් ඉහලා ඒක උඩින් ඩෝ එක තියාගන්නම් මේ විදිහට. ඊළඟට මම මේක සමාන කොටස් වලට කපා ගන්නවා. ඉතින් මේකෙන් මට රොටි 6ක් වගේ හදා ගන්න පුළුවන් සාමාන්‍ය ලොකු ප්‍රමාණය ඒවා. ඒ නිසා මම මේ විදිහට 6කට කපා ගන්නවා. ඊළඟට මම මේක එක පිටි කොටස අරගෙන මෙන්න මේ විදිහට බෝල කර ගන්නවා. ඉතින් ඔයා අද නම් මුල්රාට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපා subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව බලන්න පුළුවන්. පිටි කොටස් ඔක්කොම බෝල කරලා ඊළඟට ඒකෙන් එක බෝලයක් මේ විදිහට ලෑල්ලක් උඩින් තියලා ඒක මේ විදිහට ටිකක් පැතලි කරනවා රවුමට හිටින්න. ඊළඟ රෝලින් පින් එකේ මෙන්න මේ විදිහට හොඳින් තුනි කරගන්න ඕනේ හොඳ රොටියක් වගේ හිටින්න. ඉතින් මේ ගොඩක් තුනි කරන්න එපා. ඔයාලට පේනවා ඇති මොන තරම් ඝනකමක්ද තියෙන්නේ කියලා. අන්න ඒ මට්ටම තුනි කරගන්න. ඊළඟට හදාගත්ත සිනි සම්බල් එකකින් හැඳි එකමාරක් වගේ මේ විදිහට රොටි එකේ පැත්තකින් තියාගන්නවා. ඊළඟ රොටි එකේ කෙරවලවල් මෙන්න මේ විදිහට වතුර වලින් පොඩක් තෙමා ගන්න. ඊළඟට මම මේ රොටි එක මෙන්න මේ විදිහට දෙකකට නමා ගන්නවා. රොටි එකේ කෙරවලවල් මෙන්න මේ විදිහට එකට එකක් ලං කරලා හොඳින් එකතු කරලා සීල් කරගන්න. ඊළඟට මම ගෑරුප් එකේ මෙන්න මේ විදිහට තවත් හොඳින් සීල් කරගන්නවා. ඊළඟ රොටි එක මෙන්න මේ විදිහට පරිස්සමින් අරගෙන තෙල් ගාගත්තු තැටියක් උඩින් තියාගන්න. මම ඔයාලට මේ විදිහට තවත් එකක් හදලා පෙන්නන්නම්. රොටි එකේ කෙරවලට මෙන්න මේ විදිහට වතුර ගන්න මේක සීල් කරද්දී හොඳින් සීල් වෙලා හිටින්න. ඉතින් ඔයාලට මේකේ ෆිලින් එකට සිනි සම්බල් වෙනුවට කැමති ඕනම් ෆිලින් එක පාවිච්චි කරන්නත් පුළුවන්. හදන රොටි එක මෙන්න මේ විදිහට තෙල් ගාගන්න තැටියක් උඩින් තිබ්බාම මේක පුච්චන වෙලාවට තවත් මේක හොඳින් පිම්බිලා හිටිනවා. ඉතින් මෙතන මම මේ විදිහට හදාගත්ත රොටි ටික තව එක රොටි එකක් තියෙනවා හදන්න. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් ඒක හොඳට පිපිලා තියෙනවා කියලා. මම දැන් කරන්නේ පරිස්සමෙන් මෙන්න මේ විදිහට අරගෙන රත් කරගත්ත තැටියක් උඩින් තියලා පුච්ච ගන්නවා. රොටි ටික යාන්ත්‍රයෙන් පිච්චගෙන එද්දි මම ඒක උඩින් මෙන්න මේ විදිහට බටර් ටිකක් ගා ගන්නවා. ඔයාලට බටර් වෙනුවට පොල් ගා ගන්න පුළුවන්. ලිපේකින් ඉතින් මධ්‍යම මට්ටමේ තියාගන්න. ඉතින් ඔයා non stick නෝන පෑන් එකක් පාවිච්චි කරනවා නම් පෑන් එකේ හොඳට ඔයිල් ටිකක් ගාලා ගන්න. ඊළඟට මම පරිස්සමෙන් රොටි ටික මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. මේක අතින් හරව ගන්න. මොකද හැදි පාවිච්චි කරන්න ගියොත් මේක එබෙන්න පුළුවන්. රොටි හොඳින් පිච්චෙනකන් අතින්ම මේ දෙක කරන්න. ඊළඟ රොටි එකේ උඩ පැත්තට මම මෙන්න මේ විදිහට බටර් ටිකක් ගා ගන්නවා. රොටි එක හොඳින් පිච්චුනාට පස්සේ මෙන්න මේ විදිහට අපිට හැන්දක් පාවිච්චි කරලා දෙපැත්ත මාරු කරන්න පුළුවන්. ඒ වගේම රොටි එකේ පැත්තේ දාරත් මෙන්න මේ විදිහට කෙලින් කරලා පුච්ච ගන්න. ඉතින් ඔයාලට ඕන නම් මේ රොටි එක oven එකේ බේක් කරගන්නත් පුළුවන්. සෙල්සියස් 180ට වගේ ෆ්‍රී හීට් කරලා විනාඩි 10ක් වගේ බේක් කරගන්න. මේක oven එක දාන්න කලින් එග් වොෂ් කරලා දාන්න. සාමාන්‍ය විනාඩි 7ක් 8ක් වගේ යද්දී අපේ රොටි ටික හොඳින් පිච්චෙනවා. ඊළඟට පරිස්සමෙන් මම රොටි ටික මේ විදිහට ඉවත් කරගන්නවා. මම මේ විදිහට මගේ ඉතිරි රොටි ටිකත් පුච්ච ගන්නවා. ඉතින් මේක ලොකු පෑන් එකක් නිසා මට තුන වගේ එකපාර පුච්ච ගන්න පුළුවන් වුණා. ඉතින් මෙතන මම ඒ විදිහට පුච්ච ගත්ත මගේ සිනි සම්බර රොටි ටික ඔයාලට පේනදී හරිම ලස්සන පාටිකක් තියෙනවා කියලා. ඒ වගේම හොඳ ස්පොන්ජ් ගතියක් තියෙනවා. හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. මම ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේන සිනි සම්බල් බන්නයක් කඩන විදිහටම හොඳ මෘදු ගතියක් තියෙනවා කියලා. ඒ වගේම හොඳ සුවඳක් තියෙනවා. ඉතින් ඔයාලට ඕන නම් කිරිපිටි ටිකක් උනත් මේකට එකතු කරලා මේකේ රසය වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම රොටි එකේ ඇතුලින් බලද්දිත් බන්න එක විදිහටම හොඳ පුළුන් ගතියක් තියෙනවා. ඉතින් මේ කද්දිත් රොටි එක හොඳ රසයක් තියෙනවා. ඉතින්වත් අනිවාර්යෙන් මේ සිනි සම්බර රොටි රෙසිපි try කරලා බලන්න. ඒ වගේම මගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. ඒ වගේම මගේ වටිනා like එක comment එක මේ වීඩියෝ එකකින් සඳහන් කරන්න. ඉතින් අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.